RSTech home එක ඔයාලා ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අද ඔයාලට අපි ගේන්න හදන්නේ ඔයාලගේ ගෙදර තියෙන බැටරිය ඩෙත් වෙලා තියෙනවා නම් එහෙමත් නැත්නම් මේ වෙද්දි රතු පාට වෙලා charge වෙන්නේ නැති මට්ටමේ තියෙනවා නම් ඒක කොහොමද අපි අලුතෙන් නියමිත තත්වයට සකසා ගන්න කියන එක ගැන. මේක ඉතින් ගොඩක් වැදගත් වීඩියෝ එකක්. මේක skip නොකර බලන්න. ඔයාලටත් මගේ මේ බැටරිය මම හදා ගන්නවා වගේ ඔයාලට මේක හදා ගන්න පුළුවන්. ඉතින් මුලින්ම අපි කරන්නේ මෙන්න මේ බැටරියේ මේ පියන් දෙක ගලව ගන්න ඕනේ. ඒකට මම ඉතින් ස්ක්‍රූ පිනියනක් පාවිච්චි කරනවා. ඉතින් මෙන්න මේක පාවිච්චි කරලා මම මේ පියන් දෙක ගලව ගන්නවා. මේක තියෙන්නේ ඇම්පියර් 90 ලූකස් බැටරි එකක්. ඉතින් මේක මගේ වාහනේ බැටරි එක දැන්ට ඩෙත් වෙලා තියෙන්නේ. මට මොකද බැටරි එකක් ගන්න ලොකු වියදමක් යනවා. මේ බැටරි එකක් අලුතෙන් ගන්නවා නම් රුපියල් 80000ක් වගේ යනවා. ඉතින් මේක ගලව ගන්න මම පාවිච්චි කරන්නේ රුපියල් 2,100ක්. මේක තමයි මේකේ පියන් ටික ගලවන්න වැදගත්ම දේ. මොකද මේ පියන් සවුත් වෙන්නේ නැතුව ගලව ගන්න රුපියල් 2,100 තමයි අපිට ගෙදර තියෙන හොඳම උපකරණය වෙන්නේ. ඉතින් මම මේ ටික මෙන්න මේ ආකාරයට ගලව ගන්නවා. ඉතින් ඔන්න මම මේ ටික එකින් එක ගලව ගන්නවා. ඉතින් මෙතෙන් කියන්න ඕන ඔයාලා ග්ලව්ස් එකක් පාවිච්චි කරන්න. මම ඉතින් වීඩියෝ එක කරන ගමන් මේක කරන නිසා මම ග්ලව්ස් එකක් පාවිච්චි කරන්නේ නැහැ. මොකද එහෙම වුණොත් මට මේ වැඩේ වලට පිළිවෙලකට ඉදිරිපත් කරන්න බැරි නිසා. ඉතින් මම දැන් කරන්නේ මේක ග්ලව්ස් එකක් නැතුව මේ විදිහට අයින් කරගන්නවා. ඉතින් ඒ වගේම ඔයාලට පේනවා ඇති මේකේ ඉන්ඩිකේටර් එකක් මම පෙන්නුවා. මේ ඉන්ඩිකේටර් එක රතු පාට වෙලා තියෙන්නේ. ඔයාලට පුළුවන් ඕන නම් මේ ඉන්ඩිකේටර් එක මේ රුපියල් 2,100න් ගලව ගන්න. මේ ආකාරයට ඔයාලා ඒ 2,100 අරගෙන ඔයාලට පුළුවන් මේ එකින් එක තියෙන සෙල් වලට මේ සෙල් 6ක් තියෙනවා. වෝල්ට් දෙක ගානේ 12 වෝල්ට් වෙන්න තියෙන්නේ 6ක්. ඉතින් මේක ගලවලා එකින් එකට දාලා බලන්න පුළුවන් මේවායේ කරන්ට් එක තියෙනවද කියලා. ඔයාලට පේනවා. සමහර ඒවා සුදු පාටට පේනවා. සමහර ඒවා රතු පාටට පෙන්වුම් කරනවා. ඉතින් මේ ටික මම මේ ආකාරයට දාලා බලනවා මගේ බැටරියේ මොන හරි ගැටලුවක් තියෙනවද නැත්නම් සෙල් වල charging තියෙන සෙල් තියෙනවද කියලා. ඉතින් ඊට පස්සේ මේ ආකාරයට මම 6ම චෙක් කරගන්නවා. චෙක් කරගෙන නැවතත් මේක තිබුණු තැනටම හයි කරගන්නවා. ඔයාලට පේනවා ඉතින් රතු පාට තමයි තියෙන්නේ. ඉතින් නැවතත් මම මේක තිබුණ තැනටම දාගන්නවා. ඉතින් ඔයාලා කරන්න ඕනේ මුලින්ම මේ බැටරිය හොඳට කලත්තලා මේකේ තියෙන ඇසිඩ් ටික අයින් කරන්න. ඉතින් ඔයාලට මම ඒක අයින් කරන එක පෙන්නන්න යන්නේ. ඉතින් මේ තමයි මම මුලින්ම අයින් කරගත්ත බැටරි ඇසිඩ් ටික ඔයාලට පේනවා කළු පාටයි. ඉතින් ඊළඟට මම කරන්නේ මේ බැටරිය සම්පූර්ණ විදිහට අයින් කරලා මේකට මම ගන්නවා බැටරි වතුර. ඒ කියන්නේ බැටරි ඇසිඩ් නේ හොඳට මතක තියාගන්න. බැටරි වතුර මේක සෝලර් මේකට පුරවගෙන ඉවර වෙලා මෙන්න මේ ආකාරයට බැටරිය හොඳට දෙපැත්තට හොල්ලලා මේක කලත්තන්න ඕනේ. කලත්තලා ඉතින් ආපහු සම්පූර්ණයෙන්ම වතුර අයින් කරලා හොඳට ඇසිඩ් අයින් වෙනකන් තියන්න ඕනේ. ඉතින් ඊළඟට මම ගන්නවා සම්පූර්ණ බැටරි ඇසිඩ් වල පේන්නේ. බැටරි ඇසිඩ් පොඩ්ඩක් වෙලා අධිකයි රුපියල් 500.
ඔයාලා තව එකක් මතක තියාගන්න ඕනේ මේක සෙල් ටික පුරවගද්දී උතුරන ප්‍රමාණයට පුරව ගන්න එපා. මේක සාමාන්‍යයෙන් බැටරි සෙල් එකේ ඇතුලේ තියෙන ඒ අපේ සෙල් එක පිරලා චුට්ටක් උඩට එනකම් විතරයි අපි බැටරි ඇසිඩ් දාගන්නේ. ඉතින් අපි ඉස්සෙල්ලා ඔයාලා දන්නවා ඇති මේ බැටරියට බැටරි ඇසිඩ් සමග බැටරි වතුර දාලා තමයි මේක මේ හදාගෙන තිබුණේ. ඉතින් අපි මේ පාර සම්පූර්ණම බැටරි ඇසිඩ් විතරයි දාන්නේ. ඉතින් බැටරි ඇසිඩ් විතරක් දාලා ඔයාලට පේනවා ඇති දැන් මම උතුරන්න දාලා නැහැ. ඉතින් වීඩියෝ එක අන්තිම හරිය කරද්දි පොඩක් කළුවර වුණා. ඉතින් සමා වෙන්න ඕන ටෝච් එකක් ගහලා ඔයාලට පෙන්නන්න වෙන එක ගැන. ඉතින් මොකද මට හෙට මගේ වාහනේ ස්ටාර්ට් කරගන්න ඕන. ඉතින් ඒකින්ද මම මේක දැන් charge එකට දානවා. ඒක නිසා තමයි මම මෙහෙම කරන්නේ. ඉතින් මම මේ විදිහට දාලා මේකේ මුඩි ටික මම හයි කරන්නේ නැහැ. ඉතින් මම මගේ ගෙදර මෙන්න මේ වගේ මම හදාගත්ත charger එකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති. ලොකු ඇම්පියර් 100ක උනත් බැටරි එකක් charge කරගන්න පුළුවන් ප්‍රමාණයේ ට්‍රාන්ස්ෆෝමර් එකක් දාලා හදාගත්තා. හරි මම ඉතින් දැන් ඔයාලට පේනවා ඇති charge එකට දාලා තියෙන්නේ මේක. ඉතින් පේනවා ඇති දැන් බුබුලු දාලා හොඳට charge වෙනවා. ඒ වගේම ඔයාලට ඉන්ඩිකේටර් එක බලන්නත් පුළුවන්. දැන් කොළ පාට වෙලා පේනවා. ඔයාලට මතක ඇති මුලින්ම තිබ්බේ රතු පාටට. හැබැයි දැන් මේක කොළ පාට වෙලා තියෙනවා. දැන්ට මම මේක පැයක් විතර charge කරලා තියෙන්නේ. ඉතින් තව ටිකක් මේක charge වෙන්න ඕන. ඉතින් අපි බලමු මේකේ voltage එක කොච්චරක් පෙන්නනවද, charging වලට කොච්චරක් එනවද කියලා මල්ටිමීටර් එකේ. ඉතින් ඔයාලා මෙන්න මගේ මල්ටිමීටර් එක මේකේ පොඩ්ඩක් රීඩින් වල පොයින්ට් 4ක් ඉස්සරහින් තමයි පෙන්නන්නේ. ඉතින් මේකේ නිව්ට්‍රල් එක සහ පේස් එක මේ විදිහට දුන්නාම ඔයාලට පේනවා ඇති වෝල්ට් 12.5ක් වගේ ප්‍රමාණයක් එනවා. ඉතින් පොඩ්ඩක් පොයින්ට් 4 අඩු කරලා තමයි ගන්න ඕනේ. මේක ඕෆ් කරාම ඔයාලට පෙන්නනවා ඇති. දැන් හොඳට මේකේ වෝල්ට් 12 ඇවිල්ලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලටත් කියන්නේ ඔයාලගේ බැටරියත් මේ විදිහට හදාගන්න ඔයාලට ගොඩක් වටිනවා මේ දවස්වල. ඉතින් අපිව subscribe කරන්න, share කරන්න. මේ වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් අනිත් අයටත් ඒක share කරලා දැනගෙන අනිවාර්යයෙන්ම subscribe කරලා ඔයාලගේ අදහස අපිට comment එකක් විදිහට දාන්න. ඉතින් ඔයාලා සියලු දෙනාටම ජය වේවා.